දරුණේ හත ශ්‍රේණියේ ශක්ත්‍යාකාරස පාඨය පිළිබඳව පාඩම් කොටසේ දෙවන පාඩම් කොටස අපි දැන් මෙතන සාකච්ඡා කරමු. අපි පළවෙනි පාඩම් කොටසේ සාකච්ඡා කළ චාලක ශක්තිය සහ විභව ශක්තිය පිළිබඳව දෙවන පාඩම් කොටසේදී දරුණේ මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙනවා මොනවා පිළිබඳවද තාපජ ශක්තිය පිළිබඳව. මොකද මේ තාපජ ශක්තිය? තාපජ ශක්තිය කියන්නේ දරුණේ තාප ශක්තිය. එදිනෙදා ඇටි අදවල් 12ට එකට දෙකට විතර අපි එළියේ බහලා යනකොට අන්න අපිට හොඳට දැනෙනවා මොකද්ද තාප ශක්තිය කියන්නේ. දරුණේ අපිට තාප ශක්තිය සපයන ප්‍රධානතම ප්‍රභවය වෙන්නේ මතන මතක තියාගන්න සූර්යය. ඒ වගේම මේ තාප ශක්තිය වලින් එදිනෙදා ජීවිතයේදී අපිට නොයෙකුත් කාර්යයන් කරගන්න පුළුවන් වෙනවා. පොඩ්ඩක් හිතලා බලන්න එදිනෙදා ජීවිතයේදී අපිට කොහෙද තාප ශක්තිය ලැබෙන්නේ කියලා. ඒ වගේම තාප ශක්තිය මගින් අපි මොන වගේ වැඩ කටයුතු කරගන්නද? උදාහරණයක් විදිහට අපි ජලය ටිකක් තත් කරගන්න අන්න එතෙන්දී තාප ශක්තිය. ඒ වගේම බත් පිස ගැනීමේදී අන්න වැදගත් වෙන ශක්තිය තාප ශක්තිය. අන්දේට පාසල් යන ලෑස්ති වෙනකොට අපි යනු පොඩි වෙලා නම් අන්න අපි යනුම හරියට මැද ගැනීමේදී අන්න වාග්යද ගන්නවා තාප ශක්තිය. එනවා අපි තේරෙන්නේ දරුවනේ තාප ශක්තිය නැත්තම් මේ තාප ශක්තිය එදිනදා ජීවිතයේදී අපිට කොච්චරනම් වැදගත් වෙනවද කියන එක. ඒ වගේම විභාගයට ඇහුවොත් එහෙම තාප ශක්තිය නිබඳවා ගත හැකි උපකරණ දෙක තුනක් කියන්නේ මොනවද අපි කියන්න ඕනේ? විදුලි ස්ට්‍රික්කේ, බත් පිසිනේ, විදුලි කේතලේ අන්න ඒ වගේ උපකරණ වලදී අපිට පුළුවන් මොකද තාප ශක්තිය නිබඳවා ගන්න. ඒ වගේම මතක තියාගන්න මේ වගේ අවස්ථාවලදී දරුවනේ අපි තාප ශක්තිය නිබඳවා ගන්න කොහොමද? අපි තාප ශක්තිය නිබඳවා ගන්න විදුලි ශක්තිය මගින්. එහෙනම් එතෙන් ඉන්නේ මොකද්ද? විදුලි ශක්තිය මගින් අපි නිබඳවා ගන්න මොනවද? තාප ශක්තිය. ඉබහකට හවොත් එහෙම විදුලි කේතලයක් තුළදී සිදුවන ශක්ති පරිවර්තනය ලියන්න කියලා. අනෙතෙන්දී අපි ඉන්නේ නම මොකද්ද? විදුලි ශක්තිය ඊතලයක් තාප ශක්තිය. ඊළඟ ශක්තිය ආකාරය විතර අපි දරුවනේ බලන්න හොඳ ටියුට් එකේ තියෙනවා මොකද්ද? විදුත් ශක්තිය. අන්න විදුත් ශක්තිය එදිනෙදා ජීවිතයේදී අපි නිරන්තරයෙන් සහ විශාල වශයෙන් භාවිත කරන ශක්තිය ආකාරය තමයි විදුත් ශක්තිය. උදාහරණයක් විදිහට බල්බයක් අල්ලා ගැනීම, විදුලි පංකාවක් ක්‍රියාත්මක කර ගැනීම වැනි කටයුතු සඳහා අපිට විදුත් ශක්තිය අවශ්‍යයි. එකමිට හිතලා බලන්න විදුලි බලය නැති නැත්නම් විදුලි ශක්තිය නැති රාත්‍රී කාලයක එදාට අපිට සියලුම අපේ වැඩ කටයුතු මොකද වෙන්නේ? අවුල් වෙනවා. අපි කැමතිත් නැහැ විදුලි ශක්තිය දාපු පුරුදු වෙලා තියෙන්නේ විදුලි බල්බේ සහිත ආලෝකයේ නැත්නම් විදුලි ශක්තිය යටතේ වැඩ කටයුතු කරගෙන. එතකොට රාත්‍රී කාලයේදී විදුලි ශක්තිය නැත්නම් මොකද වෙන්නේ? අපිට කිසිදු වැඩ කටයුත්තක් කරගන්න හම්බ වෙන්නේ නැහැ. එතන මතක තියාගන්න විදුලි ශක්තිය අපිට ඉතාමත් වැදගත් වෙනවා. එතන බලන්න පිටු අංක දෙකේ තියෙනවා ධ්වනි ශක්තිය නැත්නම් ශබ්ද ශක්තිය. දරුවනි අපි මේ කතා කරන ශබ්ද එහෙම නැත්නම් ධ්වනියටත් තියෙනවා මොකද්ද? ශක්තියක් තියෙනවා. මේක වල හොඳටම බලන්න පුළුවන් ගෙදරදී ඔයගලන්නේ කැසට් එක නැත්නම් බබල් එකක් ක්‍රියාත්මක වෙන්න තියලා අන්න ඒක පොඩ්ඩක් අතින් අල්ලලා බලපුවම ඔයාලට දැනෙනවා මොකද ඒක දෙදෙනවා දැනගන්න පුළුවන්. ඒක වයිබ්‍රේට් වෙනවා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. අන්න එහෙනම් හොඳට මතක තියාගන්න මේ ධ්වනිය නැත්නම් ශබ්දයට මොකද තියෙන්නේ? ශක්තියක් තියෙනවා. උදාහරණයක් විතර මම මේක ලියලා තියෙනවා. ඉගුරුම් හඬ. මේ හයියෙන් ගොරවන විට නැත්නම් ඉගුරුම් හඬ ඇති විට ඔයාලා දැකලා ඇති. ගෙදර දිනන දොරවල් ගැලේ වුණත් සෙනෙවන අවස්ථාවේදී. ඒ වගේම වාහනයක අධික නලහන. අන්න ඒ වගේ අවස්ථාවකදී ධ්වනි ශක්තිය නැත්නම් ශබ්ද ශක්තිය එමුද වෙන. ඒ වගේම දරුවනි ඊළඟට බලන්න රසායනික ශක්තිය. මේ රසායනික ද්‍රව්‍ය සතු වෙලා තියෙන ශක්තිය. උදාහරණයක් විදිහට කියනවා නම් එහෙම ඩීසල් පෙට්‍රල් ගැනීම. ඩීසල් පෙට්‍රල් වැනි ඉන්ධනවල අඩංගු වෙන්නේ රසායනික ශක්තිය. එතකොට මේ රසායනික ශක්තිය අපි වෙනත් වෙනස් ශක්තිය ආකාර බවට පරිවර්තනය කරගන්න. තවත් උදාහරණයක් විදිහට කියනවා නම් ප්‍රභා සංශ්ලේෂණයේ ප්‍රධාන බලය ලෙස නිබද වෙන ග්ලූකෝස් වල නැත්නම් මේ ආහාර වල අඩංගු වෙන්නේ රසායනික ශක්තිය. අපි ආහාර කියලා ඇඟ
ඇත්ත ගන්නේ රසායනික ශක්තිය. එතකොට අපේ දේහය තුළ අඩංගුවෙන්නේ රසායනික ශක්තිය. එහෙනම් බලන්න රසායනික ශක්තිය අපිට කොතරම් වැදගත් වෙනවද කියන එක. ඒ වගේම මේ රසායනික ශක්තිය අනිසි විදිහට භාවිතා කරන අවස්ථාවක් තියෙනවා. එහෙනම් අපි නිරන්තරයෙන් උත්සාහ කරන්න ඕන රසායනික ශක්තිය අපේ ජීවිතයට ප්‍රයෝජනවත් වන ආකාරයට භාවිතා කරගන්න. ඒ වගේම බලන්නේ දෙවෙනි පිටුවම ගලන්න පෙන්වලා තියෙනවා වීල් කෝෂයෙන් විද්‍යුතය නිර්මාණයේදී සිදුවන ශක්ති පරිණාමයේ කියන්නේ. දරුවනේ මතක තියාගන්න වීල් කෝෂය ඇතුළේ තිබෙන රසායනික ද්‍රව්‍ය. ඔයාලා පොඩි කාලේ සිට ඉස්සෙල්ලමට වගේ වීල් කෝෂයක් අරගෙන ඒක තරල බලපුවාම දැකලා ඇති ඒ වීල් කෝෂය ඇතුලේ කළු පාට කුඩු වෙන ද්‍රව්‍යයක් තියෙනවා. මේ කළු පාට කුඩු වෙන ද්‍රව්‍ය තුළ අඩංගුන්නේ මොනවද? රසායනික ශක්ති. එහෙනම් මේ වීල් කෝෂයකින් විද්‍යුතය නිර්මාණය කරන්නේ සිදුවන ශක්ති පරිවර්තන වෙන්නේ කොහොමද කියලා හැමතුවලා කියන්න ඕන. මොකද්ද රසායනික ශක්තිය? ඊතලය විද්‍යුත් ශක්තිය. ඒ වගේම අපි ඊළඟ පාඩම් කොටසට සාකච්ඡා කරලා බලමු ශක්ති පරිණාමණය යන කොහොමද කියන කාරණාව.